පළමුවෙනි වටේ ආරම්භ කරමු. හිට මන්ත්‍රීතුමනි මහලේකම්තුමනි අපේ පළමුවෙනි වටේ තියෙන්නේ ඔබ විසින් දැරූ සහ ඔබ විසින් දරන තනතුරු වලට හා සම්බන්ධ. එහෙම කිව්වොත් එහෙම ඔබ මීට පෙර දැරූ අමාත්‍යාංශවල සහ මේ මොහොතේ දරන මහලේකම් ධූරය සම්බන්ධයෙන් වූ ගැටලු සහිත ප්‍රශ්න වටේ ආරම්භ කරන්න මම ප්‍රවිට් ආරාධනා කරනවා. මහලේකම්තුමනි එක්සත් ජාතික පක්ෂය ආරම්භ කරපු දවසේ ඉඳන් වර්තමානයේ වෙනකන් එක්සත් ජාතික පක්ෂයේ මුහුණ දීපු දැවැන්තම අභියෝගය සහ පසුබැසීම තමයි පහුගිය පාර්ලිමේන්තු මැතිවරණය. එතනින් පස්සේ තමයි ඒ පරාජයෙන් පස්සේ තමයි ඔබතුමා පක්ෂයේ මහලේකම් ධූරයේ වගකීම් බාරගන්නේ. දැන් කෙනෙක්ට කියන්න පුළුවන් පහුගිය පාර්ලිමේන්තු මැතිවරණ ප්‍රතිඵලත් එක්ක එක්සත් ජාතික පක්ෂයේ කාර්යභාරය මෙතනින් අවසන් කියලා. එක්සත් ජාතික පක්ෂය තවදුරටත් වළංගු කාසියක් නෙවෙයි අවලංගු කාසියක් කියලා. නමුත් පක්ෂයේ මහලේකම්වරයා විදියට ඔබ විශ්වාස කරනවාද නැවත වතාවක් එක්සත් ජාතික පක්ෂයට මේ රටේ පාලන බලය ලබා ගැනීමට හැකියාවක් තියෙනවා කියලා? එහෙමනම් පක්ෂයේ මහලේකම්වරයා විදියට මේ ආසන එකට වැටුණු එක්සත් ජාතික පක්ෂය නැවත වතාවක් රටේ පාලන බලය ලබා ගැනීම දක්වා අරන් යන ඒ අමාරු ඉලක්කය බැලු බැලමට පේන්නේ ටිකක් දුර අමාරු අපහසු ඉලක්කයක් වගේ. ඒ අරමුණ වෙනුවෙන් ඒ ඉලක්කය වෙනුවෙන් ඔබතුමා ගන්න ක්‍රියාමාර්ග මොනවද? ප්‍රමිත් මේ මම හරි කැමති වැඩකට තමයි අත ගහලා තියෙන්නේ. 1992 අවුරුද්දේ මම උප පොලිස් පරීක්ෂකවරයෙකු විදිහට ගල්ගමු ගොකරැල්ල පොලිසිය වැඩ කටයුතු කරා. ඒ මොහොතේ වීරමුගිදර කියලා පොලිසියක් තියෙනවා කුරුණෑගල කොට්ටාසය. මේ වීරමුගිදර පොලිසියේ පොලිස් නිලධාරීන්ට කසිපු ව්‍යාපාරිකව පහර දීලා කරලා පොලිස් නිලධාරියෙක් ඝාතනය කරලා තවත් පොලිස් නිලධාරියෙක් ආබාධිතයෙක් බවට පත් වුණා. එදා පොලිසිය කම්කරු ජයරත්න ඇරෙන්නට අනිත් ඔක්කොම ටික මාරු කරා. සියලු දෙනා මාරු කරලා කම්කරු ජයරත්න විතර පොලිසිය තුරෙල්ල තියෙනවා. මට පොලිසිය බාර දුන්නා. මම ඒ පොලිසිය බාර කරලා මාස 3ක් යන ඉස්සෙල්ලා පොලිස් වසම හැදුවා. ඊට පස්සේ මට යන්න උනා මාරු කරා මන්නාරමට පලිගැනීමේ චේතනාවෙන් කරපු වැඩක් 94න් පස්සේ මන්නාරම පොලිසිය හිටියා. පොලිස් නිලධාරීන් පොලිස් කොස්තාපල්වරු සැරෙන් වරු පමණක් 1100 ගාන. ඔබ හිතන්න 1100 ගානක් ඉන්නවා කිව්වා. මේ සබ් ඉන්ස්පෙක්ටර්ලා ඉන්ස්පෙක්ටර්ස්ලා චීෆ් ඉන්ස්පෙක්ටර්ස්ලා අර එතකොට මේ පොලිසියේ අදනිවාඩු ගියා නම් දවස් 3ක් අරගෙන එක්කෙනෙක් ඒ මනුස්සයා ඉන්නේ දවස් 45කින් දවස් 15කින් දවස් 20කින් මේ කායාලේ ගිහලා තියෙනවා. ඒක මට පරිපාලනය බාර ගන්න සිද්ධ. ඊට පස්සේ මට ඇතිවෙච්ච අභියෝගය තමයි මම ඒ වෙනකොටත් මම ලකී කොඩිතුවක පොලිස්පතිවරයෙක් මම නඩුවක් කීකේටියේ මට අසාධාරණ මාරුවීමක් කියලා. මට එන්න කියලා කතා කරලා හෙඩ් ක්වාටර්ස් වල මම කතා කරපුවාම මම ගිහලා ඉවරලා කතා කරපුවාම කොහෙද මේ මොකටද නඩු කියන්නේ මම හොඳ තැනක් දෙන්න එන්න මම කිව්වා similar grade same station same capacity station එකක් දෙන්න මට නඩු කියන්න අවශ්‍යතාවයක් නැහැ කියලා මම පොලිස්පතිතුමාට කිව්වා. එතකොට කොහෙද අවශ්‍ය මම කිව්වා any part of pilot මම කිව්වා ලංකාවේ ඕන තරම් දෙන්න මට ඕන තරම් ගන්න පුළුවන් ප්‍රශ්න. ඊට පස්සේ අධ්‍යක්ෂ පිරිස්පාලන කොමලිතාන මහත්මියත් ගෙන්නලා ඉවරලා හුව කොහෙද මෙයාට දෙන්න ඕන. ඊට පස්සේ මම කිව්වා ඊළඟට මම තව මට අවසරය දෙනවා තව එකක් කතා කරන්න. ඊට පස්සේ අවසරය කතා කරන්න මම කියන්නේ අපකීර්තියටපත් වෙච්ච දූෂණයෙන් වෙච්ච නරකම් පොලිසියක් මට දෙන්න මම ඒක එතෙන් යන්න කැමතියි. ඊට පස්සේ ඒගොල්ලෝ ඩිසයිඩ් කරේ මට වැල්ල පොලිසියට යන්න කියලා. ඒක හරි. ඔව් අපරාධකාරයන්ගෙන් ගහන වෙලාව දේශපාලන බලවතුන් 5 දෙනෙකුගේ බලපෑම මත නීතිය අකර්මණ්‍ය වෙච්ච තැන උදේට පොලිසිය ඉස්සරහින් ලේ පෙරි මස් ලොරි 3ක් ගෙනියන තැන කසිපු කියන එක ගන්න තන්තරයක් නෑ. ඒ වගේම හමුදාවෙන් පැනපු උදවිය ගිනියාවි අරගෙන විදසෙල්ලන් දානවා. කපුරුව කියලා තැනත් එක් ප්‍රසිද්ධියේ මංකොල්ල කනවා. හැන්දෑවට කාගේ හරි පුද්ගලිකයෙකුගේ ගෙදරට එනවා. කුකුලෙකුයි අරක බෝතලෙකුයි අරගෙන ගෙදරට ඇවිල්ලා ඒ ගෙදර කාන්තාවට කතා කරලා කියන මේ කුකුලා හරි ගතපන් කියනවා මට කැමමට. අර ගෙදර මිනිස්සුන්ට කතා කරලා කියන මං අද මෙහි ඉන්න ඔබ ඕන තැනක බලයන් කියලා. තමන්ගේ භාර්යාව බාර දීලා ඉවරලා ගෙදරත් බාර දීලා මේ ගෙදරින් පිට වෙලා අර මිනිස්සු ඉඳලා ඉවරලා උදේ තමයි අපව ගෙදරට එන්නේ. ඉතින් මට ඒක හැදුවා. වැටිච්ච දැන් මම 3ක් කිව්වේ. ඒ වැටිච්ච තැන් තුනම හැදුවා. දවස් 3 නිවාඩු අරන් යන එකන දවස් 3න් ආපහු සේවයට වාර්තා කරන විදියට හැදුවා. දැන් මේකත් වැටුණා. ජීම්පියත් පල්ලයට වැටුණා. ඒ වැට්ටුවා සජිත් ප්‍රේමදාස ඇතුළු ගන්න වැට්ටුවා. දැන් මේ ගොඩනගන වැඩ පිළිවෙල අපි කරගෙන යනවා.
මම විශ්වාස කරනවා මම ඇතුළු කණ්ඩායමට මට තනියම නෙමෙයි නායකතුමාගේ ආශිර්වාදය මගේ පෙන්වීම යටතේ මම ඇතුළු කණ්ඩායමට මේ ගොඩ ගන්නට පුළුවන්. අපි ගොඩ ගන්නවා ඊළඟ මැතිවරණයේදී අපි අපේ ශක්තිය පෙන්වනවා 2023 අගභාගයේ හෝ 2024 අපිට මැතිවරණයට මුහුණ දෙන්න වෙයි. නියත වශයෙන්ම 2023 අග හරි 2024 හරි පවත්වන මැතිවරණයෙන් එක්සත් ජාතික පක්ෂයේ නායකත්වයත් එක්කලා ආණ්ඩුවක් පිහිටවනවා. ඒක අපි පිහිටවල පෙන්නනවා. මාලේකම්තුමා ඔබතුමා පැහැදිලි කරා දැන් කොහොමද නැති වෙච්ච තැන් ඒ කියන්නේ වැටිච්ච තැන් විනාශ වෙනගේ තැන් තමයි පොලිස් දෙපාර්තමේන්තුවේ ඔබතුමා රාජකාරී කරනකොට නැවත අපව ගොඩගත්තේ කියලා. හැබැයි දේශපාලන පක්ෂයක් නැති වෙච්ච තැනින් ගොඩ ගන්නවා කියන එකයි පොලිස් දෙපාර්තමේන්තුවක අපි හිතමුකෝ පොලිසියක් සහ ග්‍රාම නිලධාරි වසමක් ඇතුළත නීතිය සහ සාමය ආරක්ෂා කරන්න ඔබතුමා වැඩ පිළිවෙලක් ගෙනියන එකයි දෙක බොහොම වෙනස්. මොකද දේශපාලනයේදී ජනතාවගේ අතේ තමයි තියෙන්නේ කරන්ට් වයර් එක. ඒ විදුලි වයර් එක නැති වෙච්ච ගමන්ම දේශපාලන පක්ෂය නැති වෙලා යනවා. ඒ නිසා ඔබතුමා හිතනවාද පොලිසියක් ගොඩගත් ආකාරයටම එක්සත් ජාතික පක්ෂය ගොඩ ගන්න පුළුවන් වෙයි කියලා? ඔබ දකින්නේ නීතිඥ මහත්මයෙක් විදියට සුසන්ත නීතිය පැත්තව කතා කරන්නේ. නීතිය විතරක් නෙමෙයි නීතියෙන් එහාගේ මහජන සම්බන්ධතාවය තියෙනවා. අපි නීතිය ක්‍රියාත්මක කරන එක විතරක් නෙමෙයි පොලිසිය ගුණහම කරන්න තියෙන මහජන සම්බන්ධතාවය ගොඩනගන්න ඕන. මහජන සම්බන්ධතාවය ගොඩනගන්නේ නැත්නම් නීතිය ක්‍රියාත්මක කරන්නට බැරි වෙනවා. මොකද අසාධාරණ ලක්වෙච්ච මිනිහට සාධාරණ ඉෂ්ට කරන්න නම් පොලිසියට තොරතුරු අවශ්‍යයි. තොරතුරු ලබා ගැනීමට නම් මහජන සම්බන්ධතාවය ඉහළ මට්ටමකට පවත්වාගෙන යන්න තියෙනවා. ඒක ක්‍රියාකාරකම් රාශියක් තියෙනවා. ඒ ක්‍රියාකාරකම් රාශියක් සිදු කරමින් එක පැත්තකින් පොලිසිය කෙරෙන් තිබෙන බිය සම්ප්‍රයුක්ත ගෞරවය රැකගත යුතු අතර නීතිය ක්‍රියාත්මක කළ යුතු වෙනවා. ඒ වගේම සුහදත්වය වර්ධනය කරන්නට ඕන. එතකොට එමනම් මේ පොලිසියත් දේශපාලනයේ කරනා වූ කර්තව්‍යයට යම් මට්ටමකින් සමගාමී කර්තව්‍යයක් කරන්නට ඕන. එහෙම නොකරොත් ගොඩ ගන්න බෑ. එhmenan දේශපාලනයත් අපිට ඒ කටයුතු කරන්න ඕන. දේශපාලනය මේ කටයුතු කරද්දී අපිට ක්‍රියාකාරකම් රාශියක් කරන්න දෙනවා. එක්සත් ජාතික පක්ෂයේ අපිට ඇතිවෙච්ච ඉරණම තමයි අපේ එක්සත් ජාතික පාක්ෂික ඡන්ද පාවිච්චි කරන්න ගියේ නැති. 55 ලක්ෂයක් ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාස වෙනුවෙන් ඡන්ද පාවිච්චි කරා. ඒ කියන්නේ සජිත් ප්‍රේමදාස කියන්නේ එක්සත් ජාතික පක්ෂයේ අපේක්ෂකයා විදිහට ඡන්ද පාවිච්චි කරා. ඒ ඡන්ද පාවිච්චි කර 55 ලක්ෂයෙන් 30 ලක්ෂයක් පමණ ඡන්ද පාවිච්චි කරන්න ගියේ නැහැ. එතනින් ගියේ නෙමෙයි ඡන්ද 7 ලක්ෂයක් ඡන්ද පාවිච්චි කරන්න ගියා ඡන්ද පොලට. ඒකට ලොකු කැක්කුමක් තියෙනවා. ඡන්ද පාවිච්චි නොකර ඉන්න බෑ. ඡන්ද පොලට ගියාට පස්සේ සජිත් ප්‍රේමදාස කතරයක් ගහන්නත් බෑ. මෙතන UMP කෙරෙහි ඇති කරලා තියෙන තත්ත්වවල UMP කතරයක් ගහන්න බෑ. මේ අර්බුදකාරී මනසත් එක්කලා ජනතාව ඡන්දය අවලංගු කරන්න කටයුතු කර 7 ලක්ෂයක්. එතකොට 20 ලක්ෂ ඡන්දදායකයෝ ඡන්ද පාවිච්චි කරන්නේ නැහැ. එතකොට UMPට ඡන්ද පාවිච්චි කරා 2,49,000 නැත්නම් 2,50,000 ප්‍රමාණය. මේ ටික එකතු වෙනවා ඡන්ද 30 ලක්ෂයක් වෙනවා. එතකොට මේ ඡන්ද 30 ලක්ෂය UMP අතහැරලා යන කණ්ඩායම නෙමෙයි. ඒගොල්ලෝ හදවතින්ම UMPත් එක්ක ඉන්න කට්ටිය. ඒ උදවිය තමයි අද අපිට දිස්ත්‍රික් මට්ටමේ යනකොට ආසන මට්ටමට යනකොට ගම්මාන මට්ටමට අපි වැඩ පිළිසරහන් ක්‍රියාත්මක කරගෙන යනකොට අපිට හම්බෙන්නේ. ඒගොල්ලෝ බොහොම පැහැදිලිවම අපේ සංවාදවලදී හමුවීම්වලදී අපිට කියනවා අපි ඡන්දේ පාවිච්චි කරේ නැහැ මෙන්න මේ හේතු මත. මගේ දුවට රැකියාව හම්බුන්නේ ඔය සමහර මන්ත්‍රීවරු අපිට කතා කරුවේ නැහැ. ඇමතිවරු කතා කරේ නැහැ. ටෙලිෆෝන් එකට ආවේ නැහැ. අපිට මුණ ගැහෙන්න හම්බුනේ නැහැ. මේ විවිධාකාර චෝදනා රාශියක් තියෙනවා. ඒ චෝදනා රාශිය තුල අපි මෙතෙන් දෙකසුන් නැහැ කියලා කියනවා. එමුනම් දැන් අපි මේ 30 ලක්ෂය අවදි කරමින් යන්නේ, එකතු කරමින් යන්නේ. දැන් මේ 30 ලක්ෂය ඉදිරිපත් කරපු ගැටලුව අපි දිස්ත්‍රික්ක සියල්ල ගියා අපිට තව යන්න බැරිණු උතුර විතරයි. අනිත් හැමතරකම ගියා. මඩකලපුවද ත්‍රිකුණාමලයේද හැම දිස්ත්‍රික්කයකම අපි ගියා. අපි දිස්ත්‍රික්කේ ජනතාවට අහුම්කම් දුන්නා. එතකොට ඒකේ අපි තොරතුරු ලබා ගත්තා. මොකද්ද වෙලා තියෙන්නේ? ඒකට අවශ්‍ය පිළිම අපි හැදුවා. අපේ ක්‍රමයේද අපි වෙනස් කරා. අපි හඳුනා ගැනීම ක්‍රමය හැදුවා. අපේ ඡන්දදායකයා මඩකලපුවේ ඡන්දදායකයා අපේ ක්‍රියාකාරකයා ඡන්දදායකයා කිව්වොත් එනවා. ක්‍රියාකාරකයා මඩකලපුවේ ඉඳලා ඉවරලා ගාල්ලට යනවා නම් වජිරාභය වර්ධන අපේ සභාපතිවරයා හම්බෙන්න මඩකලපුවේ සංවිධායකවරයා නැත්නම් മന്ത്രിවරයාගේ නිර්දේශය කරගෙන යනවා මේ මගේ දන්නේ කෙනේ මේ පක්ෂයට හිතවාදී කෙනේ මට උදව් කරන්න කියලා. නෑ අපි එහෙම අවශ්‍යතාවයක් නැති වෙන විදිහට මඩකලපුවේ එක්කෙනා ගාල්ලට යනවා. ගාල්ලට ගිහිල්ලා ඉවරලා එහෙත් නියුත්තේ හම්බ වෙනවා නම් ඔහු හඳුනා ගැනීම ක්‍රමවේදයක් බාකෝඩ් එකක් එක්කලා අපි
ඩිජිටල් අයිඩෙන්ටිටි කාඩ් එක ඉෂුව කිරීමේ කටයුත්ත දක්වා අපි ක්‍රමවේද රාශියක් සකස් කරලා තියෙනවා. අපිට කාලේ කල්පනා කරන්න පුළුවන්කමක් තියෙනවා. අපිට කෙනෙක් උනත් කියන්න පුළුවන් ඔබට ඕනනම් අහන්න මගේ අහන ඒවට මම පැහැදිලි කරන්න. මට විරාට මම අවසන් කරන්න. මේ විදිහේ අපි ක්‍රමවේද රාශියක් සකස් කරලා තියෙනවා අලුතෙන් ක්‍රියාත්මක කරන. ඒ වගේම අපේ පාක්ෂිකයා, අපේ ක්‍රියාකාරීකයා, අපේ සංවිධායකවරයා කටයුතු කරන්නේ කොහොමද කියන එක අධීක්ෂණය කරන්න, අපේ පළාත් පාලන මන්ත්‍රීවරයා කොහොමද කරන්න කියන එක සම්බන්ධව අපි මාසික වාර්තා කැඳවන්න ඒගොල්ලෝ ග්‍රේඩ් කරන සිස්ටම් එකක් මේ වගේ ක්‍රමවේද රාශියක් අපි ඇති කරලා තියෙනවා. ඒකත් එක්කලා නැති වෙලා ගිය විශ්වාසය ගොඩනගන ක්‍රමයේද අපි කටයුතු ගොඩනගන්න. ඒ කියන්නේ මහලේකම්තුමා දැන් අර ඔබතුමා ගණිතමය වශයෙන් කිව්වා ලක්ෂ 20ක් ඡන්ද දාන්න ගියේ නෑ, තවත් ලක්ෂ 7ක් ඡන්ද පොලට ගියා, ගිහිල්ලා ඡන්ද කොට ගෑවා කියලා. දැන් ඒ කියන්නේ ඔබතුමා කියන්නේ දැන් අර ඡන්ද දායකයා මූණත් එක්ක තරහ වෙලා නහය කපා ගත්තා වගේ වැඩක් තමයි දැන් මේ කළා තියෙන්නේ. දැන් එතකොට එවැනි ඡන්ද දායකයෙක්ට දැන් ඡන්ද දායකයෝ පත්ලා ඉන්නේ ඒ තරණ මූණත් එක්ක තරහ වෙලා නහය කපා ගත්ත තරණ ඔබතුමා මේ අලුත් පක්ෂයේ ප්‍රතිසංවිධාන ක්‍රමයේ ඇතුලේ මොකද්ද අලුත් මූණ ජනතාවට ගේන අලුතෙන් ගේන පරණ මූණක්ම ගේනවද එක්සත් ජාතික පක්ෂයේ නායකයා විදිහට? එහෙම නැත්නම් අලුත් මූණක් ගේනවද ජනතාවට? අපි පරණ මූණම ගේන්නේ. අපි එක්සත් ජාතික පක්ෂ නායකත්වය අපි කිසිසේත් වයින් කරන්න කටයුතු කරන්නේ නැහැ. විහිළුකාරයෝ, විකටකාරයෝ, රබන්කාරයෝ, විරුදුකාරයෝ රටේ මේ නායකත්වයට ගෙනලා වැඩන්නේ. අපි ගෙනාවනේ රටේ ජනතාව එකතු වෙලා ඉවරලා දේශප්‍රේමියෙක් ගෙනාවා. දේශප්‍රේමියෙක් ගෙනලා චීනයට මේක ගිනිපොලියට ණය කරලා අවසාන අවුරුදු දෙක තමන්ගේ වාරයේ අවසාන අවුරුදු දෙක ගෙනියන්න බැරුව රට හිර වෙන තැනට එනකොට අවුරුදු දෙකකට කලින් 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා ඉවරලා 18 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ගෙනල්ලා වාර ගන්න වැඩි කර ගැනීමේ චේතනාවක් තියන. මොකද මැතිවරණයක් ඊළඟට මැතිවරණයක් ගෙනාවා. මේ මැතිවරණය අවුරුදු දෙකකට කලින් ගෙනාවේ තව ඉදිරියට ගියා නම් රටේ මිනිස්සු පාලකයන්ට එරෙහිව නැගීටින තැනට එනවා. ආර්ථික වශයෙන් ඇති වෙනව පීඩනයත් එක්කලා. මේ පීඩනය ඇති වෙන්න ඉස්සෙල්ලා මොකද කරන්නේ? 18 ගෙනල්ලා ඉවරලා තමන්ගේ වාර ගන්න දික් කර ගැනීමේ චේතනාවෙන් මැතිවරණයට ගියා. මේ මැතිවරණයෙන් පරාජය. එතකොට දේශප්‍රේමියෙක් ගෙනලා මේ රට විනාශ කරලා ඉවරයි දැන්. ඒක දැන් රටේ ජනතාව අවබෝධ කරගෙන තියෙනවා. ඒ වගේම ඊට පස්සේ මේ රටේ මිනිස්සු එකතු වෙලා ඉවරලා සරල මිනිහෙක් ගෙනාවා. පොළොන්නරුව ඉඳලා කේල් කොලේ බත් එක්ක ගෙනලා කනවා පින්තූර දානවා කරලා පෙන්නවා සරල මිනිහෙක් ගෙනාවා. සරල මිනිහා ගෙනලා පැජට් පාරේ එන මන්දිරයක් අයිති කරගෙන තමයි නතර වුණේ. තෙල්ලමන් නෙමෙයි සංඛ්‍යානත් එක්ක රූපයන් නාලිකාව කරන්න තියෙන මගඩි ඔක්කොම කරා. මේ රටේ මේ ජීවිත 300කට වැඩි ප්‍රමාණයක් විනාශ වෙන පාස්කු බ්‍රහ්ම සිද්ධිය සිදු කරන්න තොරතුරු සියල්ල දැනගෙන ඉඳලත් ඒවා තියෙද්දි චූන් එකේ මැලේසියාවේ සහ සිංගප්පූරුවේ රස්තියාදුවක් ගහලා ඉවරලා එන්න ෆ්ලයිට් නැහැ කියලා කතන්දරයක ෆ්ලයිට් අපි චෙක් කරලා බලනකොට 3ක සීට් තිබුණා සීටින් කැපැසිටි එක එන්න. ඒ ඔක්කොම තියෙද්දි මේ මහා නිර්ලජ්ජිත විනාශයක් මේ කරන්නට මූලිකත්වයෙන් කටයුතු කරා. ඒ සරල මිනිහා. ඊට පස්සේ රටේ ජනතාව කිව්වා ආඥාදායකයෙක් හිට්ලර් කෙනෙක් එහෙම නැත්නම් විරුවෙක් ගේන්න ඕන කියලා. දැන් විරුවෙක් ගෙනාවා. විරුව ඇවිල්ලා අවුරුදු දෙක යන ඉස්සලා අවුරුදු යන ඉස්සලා විරුවගේ කෙලිය කොච්චරද කියලා රටේ ජනතාවට තේරෙනවා. හැබැයි අපි රනිල් වික්‍රමසිංහ මහත්තයා මේ රටේ තාම වෙනකන් ජනාධිපතිවරයා නැහැ. ප්‍රේමදාස මහත්මයා මේ අගමැති ධූරයේ හැඳින්වුනේ පීඑන් විදියට. ඒතර රනිල් වික්‍රමසිංහ මහත්මයා පීඑන් කෙනෙක් විදිහට ඉඳගෙන තමයි මේ රටේ ගොඩනගන්න කටයුතු කරේ. රටේ මිනිස්සුන් රටේ ලෝකෙට වෙලා තිබුණු ණය වාරිකයේ අකණ්ඩව ගෙවන්නට වාරික හරියාකාර නිසියාකාරව ගෙවන්නට කටයුතු කරේත්. ඒ වගේම රටේ සංවර්ධන ව්‍යාපෘති ක්‍රියාත්මක කරේත්. රටේ පාසල් ශිෂ්‍යයන් රක්ෂණය කරේත්. පාසල් අධ්‍යාපනය සුරක්ෂිත කරේත්. හාමුදුරුවෝ ඇතුළු පූජක පක්ෂයේ රක්ෂණය කරේත්. පපුවට දාන්න ස්ට්‍රෙන්ත් එක නොමිලේ දෙන්න කටයුතු කරේත්. බෙහෙත් වර්ග 4ක මිලාඩු කරලා දුන්නෙත්. එයා ඇහැට දාන කාචය නොමිලේ දෙන්න කටයුතු කරේත්. ගැබිනි මාට පෝෂණ මල් ලබා දෙන්න කටයුතු කරේත්. 19 යනුව ගහපු ගමන් ලෙඩ අරගෙන රෝහලට යන ගිලන් රථ සේවය ඇති කරේත්. මේ වගේ මහ පොළ ශිෂ්‍යත්වයෙන් ලැබුණු දරුවන්ට මේ ආධාරය දෙගුණ කරලා රුපියල් 5000ක ආධාරය දෙන්න කටයුතු කරේත්. ශිෂ්‍ය ආධාර දෙන්න කටයුතු කරේත්. ඒ වගේම සමෘද්ධි ලාභීන්ගේ සංඛ්‍යාව ලක්ෂ 6කින් වැඩි කරලා ඒ වගේම සමෘද්ධි ලාභීන්ගේ දීමනාව 3 ගණනකින් වැඩි කරන්නත් රටේ පෞද්ගලික අංශ සේවකයන්ට රුපියල් 2500කින් වැඩි කරන්නත් රාජ්‍ය සේවකයන්ට රුපියල් 12500කින් අවමේ රුපියල් 39500 දක්වා රාජ්‍ය සේවකයාගේ වැටුප් වැඩිම සිදු කරන්නත් ඒ වගේම පොලිස් නිලධාරීන්ගේ වැටුප ක්‍රමයේදම වෙනස් කරලා ඉවරලා
ඒකට තුන්ගුණයක වැටුප් වැඩිවීමක් ඇති කරන්නටත් ඒ වගේම අර 12500 වැටුප වැඩි කරන එකත් සිදු කරන්න. ඒ වගේම අවුරුදු 4මාරක් අඛණ්ඩව එකම මිලට ඩීසල්, පෙට්‍රල්, ගෑස්, භූමි තෙල් කියන ඉන්ධන වර්ග ලබා දෙන්නත් අත්‍යවශ්‍ය භාණ්ඩවල මිල ඉහළ යාමකින් තොරව රුපියල් 90න් ඉහළට හාල් කිලෝ එක වැඩි නොවන විදිහට අත්‍යවශ්‍ය භාණ්ඩ සියල්ලගෙම මිල එක මට්ටමක පවත්වාගෙන යන්නත් කටයුතු කරේ රනිල් වික්‍රමසිංහ නායකයා පමණයි. ඕක කරන්න පුළුවන් ජාතික සහ ජාත්‍යන්තර සම්බන්ධකම් තියෙන පුද්ගලයා රනිල් වික්‍රමසිංහ පමණයි. ලංකාවේ භූමිය චීනට ලියලා දුන්න එක නැවත ලංකාවට අරගෙන ඉවරලා ලීසින් ක්‍රමයට ලබා දීමට ලංකාවේ භූමියක් බවට පත් කරන්න කටයුතු කරන්න පුළුවන් උනේ රනිල් වික්‍රමසිංහට පමණයි. ඒ නිසා ඔලොමොට්ටලයක් සින්දු කියන මිනිහ කැලේ ගිහිල්ලා සත්තුන්ගේ ෆොටෝ ගහන එකෙක් හරි විරුදු කියන මිනිහෙක් කෙහෙල් කොලේ බත් කන මිනිස්සු විරුව කියලා ඉරලා බොරුවට කරගන්න දේශප්‍රේමී කියලා ඉරලා මහ පොළොව ඉඹගෙන මේ මැරෙන්න පස් කන්න දඟලන මිනිස්සු ගෙනල්ලා ඉවරලා මේ රටට කරන්න තියෙන හානිය කරලා ඉවරයි. ඒ නිසා දැන් මේ ගොඩන ගන්න නම් මේ ජාතික සහ ජාත්‍යන්තර වශයෙන් සම්බන්ධකම් තියෙන දැනුමක් තියෙන අවබෝධයක් තියෙන කළමනාකරණයක් තියෙන පුද්ගලයෙක් අවශ්‍යයි. නීතිය පිළිබඳවත් ජාත්‍යන්තරේ සම්බන්ධ ඒ සම්පත තියෙන එකම තැන එක්සත් ජාතික පක්ෂය පමණයි. ඒ නිසා අපිට කිසිසේත්ම අවශ්‍යතාවයක් නැහැ දැනුමක් නැති මොට්ටලයක් ගේන්න. අපි දැනුමක් තියෙන හැකියාවක් තියෙන පුද්ගලයෙක් තමයි අපේ නායකයා. මාලේකම්තුමා මම ඉෂාන්ට පොඩ්ඩක් නෑ මේක මේ සම්බන්ධ ප්‍රශ්නයක්. මාලේකම්තුමා දැන් මේ රනිල් වික්‍රමසිංහ මහත්තයා ලංකාවේ ඉන්න හොඳම දේශපාලඥයෙක් කියන එක ගැන කිසිම සැකයක් විවාදයක් නැහැ. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ යටතේ නායකත්වයේ යටතේ ගිය අවුරුදු 2020 මහා මැතිවරණයේ එක්සත් ජාතික පක්ෂය විශාල පරාජයක් ලැබුවා. ඉතින් එච්චර දේශපාලන දැනුමක් තියලා ඇයි ඒ වගේ තත්ත්වයකට එක්සත් ජාතික පක්ෂයට මුහුණ දෙන්න සිදු වුණේ? මම මේකට තව කොටසක් එකතු කරන්න. දැන් මාලේකම්තුමා කියන විදියට රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නායකත්වයෙන් විශාල වැඩ කොටසක් කරලා තියෙනවා රටට. එහෙමනම් ඒ ප්‍රශ්නෙම දිගුවක්. එහෙමනම් ඇයි ජනතාව ඡන්දය දුන්නේ නැත්තේ? හරි. කාරණා කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි අපේ වැඩ අපේ දර්ශනය තිබුණාට අපේ සංදර්ශනය තිබුණේ නැහැ. දැන් පුංචි වැඩක් කරලත් ලොකු ප්‍රසිද්ධියක් දෙනවා. දැන් ගම සමග පිළිසඳර අපි ගමු උදාහරණයක් ගමු. ගම සමග පිළිසඳරට ගිහිල්ලා ඉවරලා මොකද්ද ගමට ඇති කරපු දැන් ඔය පිළිසඳරකින් කරපු අලි වැට ගැන කතා කරනවා. ගිය ගම්වල තිබුණ බරපතල ප්‍රශ්න වල්ලලි ප්‍රශ්න. විසඳුමක් දුන්නාද? මොන කෙහෙල් මල්ටද ජනාධිපතිවරයෙක් ගමට ගිහිල්ලා ඉවරලා ඒකට විසඳුමක් දෙන්න බැර නම් යන්නේ. ගිහිල්ලා ඉවරලා කයිවාරුවක් ගාලා ඉවරලා එනවා. කොවිඩ් ප්‍රශ්නෙට විසඳුමක් දෙන්න බැර වුණා. ඒක ජාතික වශයෙන්ම තියෙන ප්‍රශ්නනේ අපි එක පැත්තකින් තියමු. ඒකට එනවා ඊළඟ වටේදී. ඒක අපි පැත්තකින් තියමු. හරි ගමේ තියෙන ප්‍රශ්නේ. ගමේ පානීය ජලය ලබා දීමට පුළුවන් කමක් ඇති වෙලා නැහැ. ගමේ වැව හදලා දෙන්න බැරි වුණා. එකම දේ කරේ මොකද්ද? සවේන්ද්‍ර සිල්වට කතා කරනවා ඉස්කෝලේ පිට්ටනිය කපලා දෙන්න කියලා. ඕක කරලා දෙන්න මේක ජනාධිපතිවරයෙක් ගමකට යන්න ඕනද? අමාත්‍යාංශ සේරගම මිනිස්සු ටික එතෙන්ද ගෙනියනවා. ගෙනිල්ල මේ කරනවා. ඉතින් හැබැයි මේක එහෙන සංදර්ශනේ තියෙනවා. සියලුම නාලිකාවල ඔක්කොම මේක පේනවා. එක්සත් ජාතික පක්ෂයේ මේ ආණ්ඩු වෙලාවේ 19 යන සූසරේ ගෙනාව සූසරයට විරුද්ධව GM එකයි අනිත් මිනිස්සු මේක මේ කෑ ගැහුවා මේක ඉන්දියාව හදපු එකක් මේක යන්න එපා කරන්ට් එක වැදලා මැරේ කියලා. හැබැයි GM එකේ දොස්තර මහතුරු නඩ දොස්තර මහත්තයා අවබෝධයක් නැහැ ත්‍රිවිල් එක යන්න කියලා කරන ත්‍රිවිල් එකත් ඉන්දියාව එකක් කියලා. right? එතකොට අපි මේවට රාජ්‍ය මාධ්‍ය පාවිච්චි කරමින් හෝ පෞද්ගලික මාධ්‍ය වලට තර්ජනය කරමින් නියමකාරයෙන් හෝ අන්‍යකාරයකින් බලපෑම් කරමින් අපි ඒක ප්‍රචාරය ගෙනියන්න කටයුතු කරන්නේ. ඔබතුමා කියන විදිහට අපේ දර්ශනේ තිබ්බට අපි සංදර්ශනය කිව්වේ උදාහරණයක් වශයෙන් එක. ඒක කාරණයක්. ඔබතුමාට අහන්න තියෙනවද? එහෙම නැත්නම් මම ඊටු කාරණා කියන්නේ. දෙවෙනි එක මේවා අපිට විරුද්ධව බලවේග රාශියක් ක්‍රියාත්මක වුණා. එකක් තමයි අපි හවුල්කාර ආණ්ඩුවක් පවත්වන්න ගියේ. එතකොට මෛත්‍රීපාල සිරිසේන මහත්තයා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් එළියට ඉල්ලලා නිර්පාක්ෂික දේශපාලඥයා කියලා ඉවරලා ඇවිල්ලා ඉවරලා මාස 3ක් යනකොට ආපහු ගිලිවලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බදාගත්තා. ඒ බදාගෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ උදවියට ආණ්ඩුවේ ඇමතිකම් දුන්නා. ඒතර ආණ්ඩුවෙන් භාගයක් ශ්‍රී ලංකා ආණ්ඩුවෙන් භාගයක් UMP. දැන් මේක තුල ඒගොල්ලෝ ආපු තැන ඉඳලා බැලුවේ දිගට ගියොත් මේ රනිල් ගෙනියන වැඩපිළිවෙලත් එක්කලා රට හැදෙනවා. රට හැදුනොත් ආයේ සුම්මා සංසාරයට ආණ්ඩුවක් ගන්න හම්බෙන්නේ. එහෙනම් මෙතන දැන් රනිල්ට ගහන්න ඕන. UMPට ගහන්න ඕන. එකට
ආණ්ඩුවේ ඉඳගෙන ගහන්න පටන් ගත්තා. වෙන මිනිහෙක් නෙමෙයිනේ. වැඩි ඕනේ නැනේ. රටේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන. මෛත්‍රීපාල සිරිසේන පත් කරේ අපි මේ මැතිවරණ මේවල. එතකොට අපි වියදම් කරේ. මෛත්‍රීපාල වියදම් කළා නෙමෙයි. මෛත්‍රීපාල වෙනුම් ටීවී ඩිබේට්ස් වලට ආවේ අපි, වේදිකා හැදුවේ අපි, පෙළපාලි ගියේ අපි. මේ තේරම කරලා පත් කරාට පස්සේ මෛත්‍රීපාල සිරිසේන කිසිදු හිරිකිතක් නැතුව කෙලෙහ ගුණය කියන එක අබමල් රේණුකින් දන්නේ නැතුව වේදිකාවට නැගගෙන කතා කරන්න පටන් ගත්තේ UMPට රනිල්ට විරුද්ධව. පළාත් පාලන මැතිවරණයේදී පටන් ගත්තේ මෛත්‍රීපාල සිරිසේන ගහන්න පටන් ගත්තේ. එතෙන් රටවටම ගියේ UMPට ගගා. ඉතින් එතකොට මෛත්‍රීපාලගේ අනුගාමික මන්ත්‍රීවරු ශ්‍රී ලංකා දාස්පක්ෂේ ඔක්කොම ගහන්න පටන් ගත්තා ශ්‍රී ලංකාව. හැබැයි රනිල් වික්‍රමසිංහ තියෙන වැදගත්කම මොකද්ද? කතා කරලා කිව්වා කන්නව රැස් කරලා ඒවට උත්තර දෙන්න යන්න එපා. ශ්‍රී ලංකා දාස්පක්ෂේ විචාරණ කරන්න යන්න එපා. ඔයගොල්ලෝගේ වැඩ පිළිල කරන්න යන්න. මේ රටේ මිනිස්සු බොහොම ලැසියෙන් අඳිනවනේ. හරික්මනින් අදගත්තා. ඇඳගෙන ඉවරලා කටයුතු කරා. තුන්වෙනි කාරණේ එක්සත් ජාතික පක්ෂයේ අභ්‍යන්තර අරගලය. කෙලිම කියන්න මට කාටවත් බය වෙන කාරණයක් නෑ. සජිත් ප්‍රේමදාස ඇතුළු කණ්ඩායම මෛත්‍රීපාල සිරිසේනත් එක්ක එකතු වුණා. ඒක බරු දැන් අපිට ඔප්පු කරන්න බෑ. දැන් සජිත් ප්‍රේමදාස කියනවා අනිත් මිනිස්සු මයි කකුලෙන් ඇද්දා මෛත්‍රීපාල සිරිසේන තමයි මට සල්ලි දුන්නේ මට උදව් කරේ මේ සජිත් ප්‍රේමදාස කියනවා. එතකොට මුදල් ඇමතිවරයා හිටියේ එක්සත් ජාතික පක්ෂයේ රවි කරුණානායක. ඒතර මෛත්‍රීපාල සිරිසේන කියවට සල්ලි දෙන්නේ කොහොමද? මුදල් ඇමතිවරයා මුදල් මේ අයවැය යෝජනාවේ ඒ අමාත්‍යාංශය සල්ලි දෙන්නේ නැත්තම්. ඒක නිවාස අමාත්‍යාංශයටයි සංස්කෘතික අමාත්‍යාංශය දෙකටම මුදල් ඇමතිවරයා මුදල් වෙන් කරපු නිසා අයවැය සජිත් ප්‍රේමදාසට වැඩ කටයුතු කරන්න පුළුවන් වුණා. නිවාස ඇමතිවරයා සංස්කෘතික ඇමතිවරයා විදියට. ඒතර දුන්නේ එක්සත් ජාතික පක්ෂය නෙවෙයි. මුදල් කළමනාකරණය කරේ එක්සත් ජාතික පක්ෂය. මෛත්‍රීපාල සිරිසේන මේ කුඩු කේතිකම් කර හිටිය ඇරෙන්නට ජාතික වශයෙන් හරි ජාත්‍යන්තර වශයෙන් සල්ලි වගන්න නම්මුන්නේ නැනේ. චීනෙන් වක්වඩ රෝහල ගත්තා ඇරෙන්නට. වෙන මොකද්ද ජාතික වශයෙන් හරි ජාත්‍යන්තර වශයෙන් එයා අරගත්ත දෙයක් තියෙන්නේ. ඒතර කියන්නේ නැහැ. එතකොට මෙතන එක්සත් ජාතික පක්ෂයේම කණ්ඩායමක් නායකයා මරලා නායකත්වයට එන්න උත්සාහ කළා. ඉස්සර සිංහල රජ කාලේ තිබුණේ. රජුරුවන්ගේ බිසව රජුරුව මරලා රජ වෙන්න හදනවා. පුතා රජුරුව මරලා රජ වෙන්න හදනවා. ඒ වගේ එක්සත් ජාතික පක්ෂයේත් කාලාන්තරයක් තිස්සෙම ගියේ අවුරුදු 18ක විතර කාලයක් දිගටම ගියේ නායකයා මරලා දෙවනියා නායක වෙන්න උත්සාහ කරනවා. ඔබතුමා කියන විදිහට එක්සත් ජාතික පක්ෂය පරාද වීමේ ප්‍රධාන හේතුව තමයි සමගි ජන බලවේගය වෙනත් පක්ෂයක් විදිහට ඉදිරිපත් වීම. ඒකත් එක හේතුවක්. ප්‍රධානම කියන්න බෑ. ඒකත් එක හේතුවක්. මේක කාලාන්තරයක් තිස්සේ කරගෙන ගොබෙල්ස් න්‍යාය තියෙනවනේ. හරි. මෙයාගේ කොණ්ඩේ සුදුයි කියලා අපි කියව සංජීවී කොණ්ඩේ කළුයි. නමුත් අපි ඔක්කොම ඉඳගෙන කියන සංජීවී කොණ්ඩේ සුදුයි කියලා. අන්තිමට මොකද? දිගටම කියන්නේ මේක නම් ඊට පස්සේ ගොබෙල්ස් න්‍යාය එතන සංජීවී කොණ්ඩේ සුදු වෙනවා. සුදු කියලා තමයි වෙන්නේ. ඉතින් ඒ වගේ රනිල් වික්‍රමසිංහ හොඳයි රනිල් ඒකාධිපතියෙක් ප්‍රජාතන්ත්‍රවාදයේ නෑ අරගෙන. දැන් ප්‍රජාතන්ත්‍රවාදයේ නෑ කියපු සජිත් ප්‍රේමදාස දැන් එයාගේ පක්ෂයේ සමගි බලවේගය එයා කියනවා මම කකුලේ ගඳ මේක කකුලේ ගඳින කවුරු ලෑස්ති වෙන්න එපා. ඒගොල්ලන්ට ඉවත් වෙලා යන්න පුළුවන්. මොකද්ද මේ කියන්නේ? අන්න ආඥාදායක ගත්තේ. දැන් මේක මෙන්න ප්‍රජාතන්ත්‍රවාදී ගොම ගැන කතා කරපු මිනිස්සු දැන් ආඥාදායක වෙලා දෙනවා. හැබැයි රනිල් කිව්වේ නෑ කවදාවත් එක්ක ජාතික පක්ෂයේ එක මිනිහෙකුටත් යන්නයි කියලා කරලා. මට ඕන විදිහට ඉන්න බැරි නම් තමතලා යනවා කෙනෙක් කිසි දවසක් කිව්වේ නෑ. මේක ඊයද? අවුරුදු දෙකක් නෑ දැන් පක්ෂෙට. අවුරුදු දෙකක් යන්න ඉස්සෙල්ලා කියනවා. මෙන්න මේකට මට ඕන විදිහට ඉන්න බැරි නම් යන තරකට යන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහේ විවිධ දේවල් ගෙනල්ලා මෙතන ගැව්වා. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ තියෙන වැදගත්කම මොකද? ගහන එකාට අර කවුද මගේ කියෝ කියලා මේ හැතරෙන්න කටයුතු කරන්නේ. මෛත්‍රීපාල සිරිසේන මාස ගානක් එක දිගට ගහන කන් ඉඳලා ඉවරලා මේ අවසානට රනිල් වික්‍රමසිංහ මහත්තයාගේ මගේ සංස්කෘතිය මං ගිහිල්ලා තැන් වල එක කෙනාට විචන කරනවා. නමුත් ආක්‍රෝෂ බ්‍රාහ්මණයාගේ කතාව කියලා ඉවරලා උත්තර දීලා නිකන් හිටියා. මට ඔබතුමා කියපු ප්‍රශ්න ඔබතුමා පැහැදිලි කිරීමත් එක්කලා මට ආව ප්‍රශ්න දෙකක්. එකක් තමයි මේ සමගි ජන බලවේගයත් එක්කලා දැන් එක්සත් ජාතික පක්ෂය පැටලිලා ඉන්නවා. නමුත් එක්තරා මොහොතක මාධ්‍ය වලින් සහ අපිට දැනගන්න ලැබුණා දැන් ජනාධිපතිවරණයට සජිත් ප්‍රේමදාස මහතාව ජනාධිපතිවරණ අපේක්ෂකයා ලෙස ඉදිරිපත් කරන්නේ එක්සත් ජාතික පක්ෂ කෘත්‍යාධිකාර මණ්ඩලයත් එකඟ වෙලා. දැන් කෙසේ හෝ මේ අර්බුදය ඇවිල්ලා තියෙන තැනත් එක්ක ඉදිරියේදී
සමගි ජන බලවේගය සමග සම්බන්ධ වීමට එක්සත් ජාතික පක්ෂයට ඉඩකඩක් තියෙනවද? පක්ෂයක් විදියට ඔබ ඒ සඳහා ඔබේ පක්ෂය සූදානම් කරමින් යනවද? සංජය මටත් ඒකට පොඩි හරක් කියලා තියෙනවා. දැන් සාමාන්‍යයෙන් මාළිගතුන් දැන් අපි දකිනවා මේ රනිල් වික්‍රමසිංහ මහත්තයාම සාමාන්‍යයෙන් ඔය හිරේට ගිහලා මිනිස්සු බලන කෙනෙක්, හොස්පිටල් එකට ගිහලා කෙනෙක් බලන පුද්ගලයෙක් නෙවෙයි සාමාන්‍යයෙන් අපි හඳුනගන්නේ. හැබැයි අපි දැක්කා මේ දැන් පහුගිය දවසක හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාව බලන්නේම ගිහිල්ලා තිබුණ රෝහලට. ඉතින් මේ සියලු සංඥා සමහරලාට මේවා ඇතුලේ තියනවාද යම් කිසි කතාවක් නැවත වතාවක් සමගි ජන බලවේගයේ මන්ත්‍රීවරු එක්සත් ජාතික පක්ෂය සමග එකතු වෙන්න හරි එවැනි කාරණාවක් සම්බන්ධව යටිබිම්කතව හරි කතාවක් තියෙනවද? මොකද අපි දැක්කා දැන් විශේෂයෙන්ම රංජන් රාමනායක මන්ත්‍රීතුමාගේ මන්ත්‍රී ධූරය රැකගැනීමේ සටනට සිද්ධ වුණේ මොකක්ද කියලා අපි දැක්කා. මන්ත්‍රී ධූරය නැති වෙච්ච දවසට පහුවෙනිදා ගිහිල්ලා තව කෙනෙක් මන්ත්‍රී ධූරය දියුණුම් දෙනවා. එතකොට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයාගේ කාර්යභාරය සම්බන්ධව විශාල වශයෙන් මිනිස්සු ප්‍රශ්න කරන්න ගන්නවා මේ මන්ත්‍රී ධූරය රැක ගන්න බැරි වුණා කියලා. දැන් හරින් ප්‍රාන්දු මන්ත්‍රීවරයා පිටිපස්සෙන ආණ්ඩුව එමින් සිටිනවා. එතකොට හරින් ප්‍රාන්දු මන්ත්‍රීවරයා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ පැත්තට රැතුව රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ සහාය ලබා ගන්න තැනකටද මේ ගමන් කරමින් සිටින්නේ. මේ වගේ දෙයක්ද මේ පේන්නේ? හරිම් ප්‍රනාන්දු මහත්මයා පමණක් නෙවෙයි තවත් උදවිය ඉන්නවා අපිත් එක්කලා සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරන කතා බහ කරන මේ අවශ්‍ය උපදෙස් ගන්න නායකත්වයත් එක්ක සම්බන්ධකම් තියෙන අපිත් එක්ක සම්බන්ධකම් තියෙන කට්ටිය තවත් සමගි බලවේගයේ වැඩි පිරිසක් ඉන්නවා. එක්සත් ජාතික පක්ෂය කොයි වෙලාවත් අපි සූදානම් නැහැ කවුරුත් එක්ක වෛරීව කටයුතු කරන්න. අපි කතා කරන කරුණු. අපි සජිත් ප්‍රේමදාස මහත්තයාත් එක්ක වෛරයක් නැහැ. අපිට වෛර වෙන්න කිසිම කාරණයක් නැහැ. අපි කියන්නේ කරුණු. අපි මේ ජාපයෙන් ඔහුට උදව් කරා. ජනාධිපති අපේක්ෂක කෘත්‍ය අධිකාරි මණ්ඩලය අනුමත කරලා ඉවරලා තියලු දෙනා එකඟත්වයෙන් මේ ඔහුට උදව් කරා. එතකොට ඔහු අගමැති අපේක්ෂකත්වය ලබා දෙන්න කටයුතු කරා. ඔහුට තන්දානේ නායකත්වය දෙන්න කටයුතු කරා. ඔහුට පක්ෂයේ තීරණය කරන්න අවකාශය දුන්නා. පක්ෂය කියන්නේ හංසයාද අලියද කියන එක. ඉතින් මේ වගේ මේ ඉඩකඩ වුන් තරම් දුන්නා. ඉතින් ඒ ඉඩකඩ තියෙද්දි ඒ සියල්ල අතහැරලා පක්ෂයේ කාබාසිනය කරමින් ගත ක්‍රියාමාර්ගයත් එක්කලා ඒකට අපි එකඟ නැහැ. ඔහුගේ ක්‍රියාකලාප. නමුත් ඔහුත් එක්ක අපි පෞද්ගලික වෛරයක් පෞද්ගලික තරහක් නැහැ. සමගි ජන බලවේගයේ කටයුතු කරන දැන් ඉන්න පාර්ලිමේන්තු මන්ත්‍රීතුමාලා තවත් උදවියත් එක්කලා අපේ වෛරයක් නැහැ. අපිත් එක්ක කතා බහ කරන කට්ටිය ඉන්නවා. ඒ නිසා එක්කාසු වීමට ඉඩකඩ තියෙනවා. ඒක කිසි ගැටලුවක් නැහැ. මේ ඉදිරියේදී බොහෝ දෙනා එක්සත් ජාතික පක්ෂයත් එක්ක එකතු වෙවි. විපතටපත් වෙච්ච ඉලක්ක තමයි පිටර යන්න ඕන. රනිල් වික්‍රමසිංහ මහත්මයා අද නෙමෙයි අතීතයේත් ගිහිලා තියෙනවා විවිධ පුද්ගලයන්ට යම් ප්‍රශ්න ඇතිවෙනවා. මම රෝහල්ගත වෙලා ඉන්නවා මට පහර දීමක් සිද්ධ වෙලා මම එතකොටත් ඇවිල්ලා මාත් බලන්නේ. මේ ආදි වශයෙන් මලගෙදර දානගෙදර සහ මේ වෙනත් ආපදාවකට වෙච්ච වෙලාවට එයා ගිහිලා තියෙනවා. ඒ කියනවා හරිම් ප්‍රනාන්දුටත් මේ අතයි මුණ දෙන්නලා තියෙන තත්ත්වයක් එක්කලා ගිහින් බලලා ඇවිල්ලා තියෙනවා. ඉතින් තව ඊට වඩා උදව් කරන්න තියෙනවා. ඒ උදව් කරන්නත් ඔහු පැකිලෙන්නේ නැහැ. ඉතින් ඒක ඒ උදව් කරපන්. අනිත් පැත්තෙන් එක්සත් ජාතික පක්ෂයේ සංජීව කිව්වේ මේ එකතු වීමක් පිළිබඳව කතාව මට මතකයි ඔබ අහපු ප්‍රශ්නය. මම ඇහුවේ දැන්